තවත් තරඟයක්. ඉතාමත් උද්වේගකර තරඟයකට පිටිය සූදානම්. ඉතාමත් හොඳ කාලගුණයක්. ඔව්, ඔහු ඉතාමත් සීරු මාරුවෙන් වටපිට බලන ආකාරය අපිට පෙනී යනවා. ඔව්, ක්‍රීඩකයා අපිට පෙනී යනවා දහසක් බලාපොරොත්තු මැද්දේ ක්‍රීඩාංගණයට පිවිසෙනවා. ඔව්, ඉතාමත් කල්පනාකාරී ලෙස. ඔව්, නෑ, ඔව්, ක්‍රීඩකයා කම්බි වැටෙන් පැන්නා. ඔව්, පැන්නා මේ අවස්ථාවේදී පැන්නා. ඔව්, සීරු මාරුවෙන් වටපිට බලන ආකාරය අපිට පෙනී යනවා. ඔව්, බොහොම කලබලකාරී විදියට තමන්ගේ වලල්ල දාගන්නවා මේ ක්‍රීඩකයා. අපි බලමු. ඔව්, නගිනවා, ඉතාමත් වේගයෙන් නගිනවා. ඔව්, දැන් ශීඝ්‍රයෙන් ලකුණු රැස් කිරීමට ක්‍රීඩකයා සූදානම්. ඔව්, ලකුණු 1යි. පළවෙනි පන්දුවෙන්ම ක්‍රීඩකයා ලකුණක් රැස් කරගන්නවා. ලකුණු 1යි. ඔව්. ඔව්, ලකුණයි. ඔව්, ඔව්, එකක්ද දෙක? ඔව්, එක ලකුණයි. ඔව්, නැවතත් හතරේ පාරක් ඉතාමත් ප්‍රශස්ත මට්ටමේ ලකුණු 4ක් මේ වෙලාවේ අපිට පෙනී යනවා ක්‍රීඩකයා. ඉතාමත් දක්ෂ අන්දමින්. ඔව්, නැවතත් ලකුණු 2යි. ඔව්, හයේ පාරක්. ඔව්, අපි බලමු. මුළු ලකුණු සංඛ්‍යාව 21යි. පළමු ගහෙන්ම ලකුණු 21ක්. එක ගෙඩියක් 100ක් නම් 2100ක්. ඔව්, ඔහු තවත් ගහකට නගිනවා. ඔව්, ශීඝ්‍රයෙන් ලකුණු රැස් කරනවා ඔහු. ඔව්, අපිට පෙනී යනවා. ඔව්, ඉතාමත් උද්වේගකර අන්දමින් මේ ක්‍රීඩකයා ක්‍රීඩා කරනවා. ඔව්, ඔව්, මේ දැන් 50 වාර්තා කරනවා ක්‍රීඩකයා. ලකුණු 50ක් වාර්තා කරනවා මේ අවස්ථාවේදී. ඔව්, වටපිට බලමින් ඔහු ක්‍රීඩා කරනවා. අයිතිකාරයා තාම නෑ. ඔව්, අපිට පෙනී යනවා ඔහුගේ අපේක්ෂාව අයිතිකාරයා ඒමට පෙර සිය වාර්තා කිරීම. ඔව්, ඔව්, මේ දැන් ශතකය රැස් කරගන්නවා. ලකුණු 100යි. ලකුණු 100යි. ඔව්, මෙන්න අයිතිකාරයා එනවා. ඔව්, අයිතිකාරයා එනවා. ඔව්, අවාසනාවන්ත දසුනක්. ඔහු රැස් කරගත් ශතකේ දමා ඔහු දිව යනවා. ඔව්, ඔහු දිව යනවා. අයිතිකාරයා වේගයෙන් ශතකයට ලං වෙද්දී ක්‍රීඩකයා පසුබහිනවා.